තවත් පුවතක් තියෙනවා හිතට තැතිගම්මක් ඇති කරන පුවතක්. ඉදිරි මාසයේ යලි බරපතල ඖෂධ හිඟයක් ඖෂධ සංස්ථාවෙන් අනතුරු අඟවනවා. ඉදිරි මාසයක පමණ කාලය තුළ රජයේ රෝහල්වල මෙන්ම රටේ බරපතල ඖෂධ හිඟයක් ඇති විය හැකි බව සෞඛ්‍ය අමාත්‍යවරයා සමග ඊයේ පැවති සාකච්ඡාවකදී රජයේ ඖෂධ නීතිගත සංස්ථාවේ නිලධාරීන් අනතුරු ඇඟවීමක් කරනවා. ඉදිරි මාසය කියන්නේ තව දවසයි දෙකයි දෙසැම්බර් මාසය වෙනවා ඊට පස්සේ ජනවාරි මාසය වෙනවා මෙන්න මේ ගැනද දැන් කතා කරන්න ඉදිරි මාසය කියන්නේ දෙසැම්බර් සිට ආරම්භ වන ඉදිරි මාසවලට නැත්නම් නව අවුරුදු වල පටන් ගන්න ජනවාරි මාසයේ සිට ඉදිරි මාස ගැනද දැන් කතා කරන්නේ කෙසේ වෙතත් අනතුරු අඟවනවා ඖෂධ නැහැ කියන එක ඖෂධ නැහැ කියන එක අනතුරු අඟවන්නේ තව මාසයකට විතර පමණක් ඖෂධ තියාගෙනද දැන් කෙසේ වෙතත් ඇයි තවම රටට අවශ්‍ය ඖෂධ ගේන්න අපිට හැකියාවක් නැත්තේ ඇයි තවමත් කල්තියා මේ ගැන දැනගෙන කල්තියා මේවට උත්තර හොයන්නේ නැත්තේ කෙසේ හෝ වේවා හැකියක් මඩින් මේ බරපතල තත්ත්වය එහෙම නැත්නම් මේ හිඟ තත්ත්වය මගහැර ගැනීමට හැකියාවක් තිබෙනවා නම් ඒක ඉතාමත් වැදගත්.